ඉතින් යාළුවනේ අද මම ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ OTG ඇඩැප්ටර් එකක් පිළිබඳව. ඉතින් අපි වීඩියෝ එකේ ඉස්සරහට ගිහිල්ලා බලමු මෙන්න මේ OTG එක මගින් අපිට කරන්න පුළුවන් වැඩ මොනවද කියලා. on the go කියන එක තමයි මේ විදිහට අපිට OTG යනුවෙන් කෙටි කරලා හඳුන්වා දීලා තියෙන්නේ. OTG එක මගින් අපිට පුළුවන් ඕනම USB device එකක් ෆෝන් එක සමග කනෙක්ට් කරන්න. ගොඩක්ම කම්පියුටර් වල භාවිතා කරන්න තමයි USB pen, keyboard, mouse වගේ දේවල් නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ උපකරණ ෆෝන් එක සමග කනෙක්ට් කරලා අපේ වැඩ කටයුතු පහසු කර ගැනීම සඳහා මේ විදිහට OTG ඇඩැප්ටර් එකක් හදලා තියෙනවා. ඉතින් යාළුවනේ මම මේ OTG ඇඩැප්ටර් එක Aliexpress එකෙන් තමයි මිලදී ගත්තේ. මේක රුපියල් 147ක් වුණා. ඔයාලටත් පුළුවන් මේ වගේ OTG ඇඩැප්ටර් එකක් මිලදී ගන්න. මේකට පුංචි key tag එකකුත් හම්බෙලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඉතින් මේ OTG ඇඩැප්ටර් එක ටිකක් වෙනස්. මොකද මේකේ USB port දෙකක් තියෙනවා. USB type C port එකක් සහ micro USB port එකක් මේකේ අන්තර්ගත වෙනවා. ඉතින් ඒක නිසා තමයි මේක රුපියල් 147ක් උනේ. නැත්තම් මීටත් වඩා අඩුවට තියෙනවා මෙන්න මේ වගේ OTG adapters. ඉතින් මම මේ OTG adapter එක ගත්තේ ෆෝන් වර්ග දෙකටම use කරන්න පුළුවන් නිසා. ඉතින් යාළුවනේ මම දැන් OTG එක මගින් ෆෝන් එකට pen drive එකක් සම්බන්ධ කරලා පෙන්නන්නම්. ඉස්සරෝම මේ විදිහට OTG එකට pen එක සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ ඉතින් තියෙන්නේ අපිට මේ OTG එක ෆෝන් එකට සම්බන්ධ කරගන්න. type C port එකක් තියෙනවා නම් type C port එක සම්බන්ධ කරගන්න පුළුවන්. micro USB port එකක් තියෙනවා නම් ඒක අපිට ෆෝන් එකට සම්බන්ධ කරන්න පුළුවන්. OTG එක ෆෝන් එකට සම්බන්ධ කරලා පස්සේ notification එකක් ඔයාලට බලා ගන්න පුළුවන් ෆෝන් එකට USB එකක් කනෙක්ට් කරලා තියෙන්නේ කියලා. ඉතින් මෙහෙම ෆයිල් මැනේජර් එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපි අමතරව සම්බන්ධ කරගත්ත ස්ටෝරේජ් එක. ඔයාලට පේනවා ඇති USB storage 1 කියලා එකක් තියෙනවා. ඉතින් මම සම්බන්ධ කරේ 4GB pen එකක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක. ඉතින් මේ විදිහට අපිට pen එකේ තියෙන සියලුම ෆයිල්ස් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට pen එකේ ෆිල්ම් එකක් තියෙනවා නම් මේ විදිහට pen එක සම්බන්ධ කරලා ෆිල්ම් එක උනත් බලා ගන්න පුළුවන්. ඉතින් මේක අපිට ගොඩක් වටිනවා. ඉතින් ෆයිල් ෂෙයා කරගන්න එක අපිට ගොඩක් පාසුවෙන් කරගන්න පුළුවන් මේ වගේ OTG ඇඩැප්ටර් එකක් තියෙනවා නම්. ඔයගොල්ලෝ pen එකක් ෆෝන් එකට සම්බන්ධ කරලා අනිවාර්යයෙන්ම අන්මවුන්ට් කරලම ගලවන්න. pen drive එකක් විතරක් නෙමෙයි. USB keyboard එකක්, mouse එකක්, ඒ වගේම portable hard disk එකක්, ඒ වගේ දේවලුත් මේ විදිහට OTG මගින් ඔයාලගේ ෆෝන් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. pen එක සම්බන්ධ කරා වගේම තමයි mouse එකක් සම්බන්ධ කරන්නේ. ඉතින් mouse එක සම්බන්ධ කරාට පස්සේ හරියට OTG එක මගින් සම්බන්ධ වුණා නම් මේ විදිහට mouse එකේ light on වෙනවා. ඉතින් ඔයාලගේ කම්පියුටර් එක වගේම control කරන්න පුළුවන් මේ වගේ OTG එකක් මගින් mouse එකක් ඔයාගේ ෆෝන් එකට සම්බන්ධ කරගත්තොත්. ඉතින් කිසිම අවුලක් නැහැ, හොඳට වැඩ කරනවා මේ විදිහට. ඔයාගේ ෆෝන් එක බිම වැටිලා ටච් එක ඩැමේජ් වුණා කියලා හිතන්න. ඉතින් මේ වගේ වෙලාවකදී අපිට ෂොප් එකකට දෙන්න වෙනවා ෆෝන් එක රිපෙයාර් කරන්න. ඉතින් මේ වගේ අවස්ථාවකදී අපිට මේ වගේ OTG එකක් තියෙනවා නම් අනවශ්‍ය ෆයිල් ඩිලීට් කරලා ඔයාගේ ප්‍රයිවට් දේවල් ඩිලීට් කරලා අපිට ෆෝන් එක හදන්න දෙන්න පුළුවන්. ඔයා ගේම් සෙල්ලම් කරන කෙනෙක් නම් ඔයා ගාව දැනටමත් මෙන්න මේ වගේ USB ගේම් කන්ට්‍රෝලර් එකක් තියෙනවා නම් ඔයාට ෆෝන් එකේ ටච් එක භාවිතා කරන්න නැතුව මේ කන්ට්‍රෝල් එක භාවිතා කරලා ගේම් සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ කීබෝඩ් එකක් උනත් සවි කරලා අපිට දැන් ඔයාගේ මොකක් හරි ලියුමක් හරි මොකක් හරි ටයිප් කරගන්න තියෙනවා නම් කීබෝඩ් එකක් හයි කරලා ෆෝන් එකට කනෙක්ට් කරලා මේ වගේ ඔයාගේ ලියුම ටයිප් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඕනම USB උපාංගයක් මේ OTG එක මගින් සවි කරන්න පුළුවන්. මේ වගේ OTG ඇඩැප්ටර් එකක් මිලදී අරගෙන ඔයගොල්ලොත් තියාගන්න. හදිසියකදී වැදගත් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා මම හිතනවා. මේ වගේ වීඩියෝ බලන්න මගේ channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න. ඉදිරියේදී මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.